අයිබෝවන් සුබ සන්ධ්‍යාවක්. සියලු සමීක්ෂණ වාර්තා නැවත නැවතත් තහවුරු කළ ලංකාවේ අංක 1 ප්‍රවෘත්ති ප්‍රකාශය. පැත්ත ගියත් ඇත්ත කියන හිරු සවස 6:55 ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය සමගින් මම මදුශාන්ත සිල්වා. මම උත්පලා රත්නායක. මුලින්ම සිරස්තල. කොරෝනා මරණ ආදාහනය කිරීමේ තීරණය වෙනස් නොකරන්නයි ඉල්ලා ජාතික සංවිධාන ජනපති කාර්යාලයට. කොරෝනා විකෘති ප්‍රභේද මෙරටිනුත් වාර්තා විය හැකි බවට රජයේ වෛද්‍ය නිලධාරීන් අනතුරු අඟවයි. සංචාරකයන්ට රට විවෘත වෙයි. යුක්‍රේනයේ සිට පළමු කණ්ඩායම මත්තලින් දිවයිනට. මාවනැල්ලේ ගල් කොරියක පුපුරන ද්‍රව්‍ය තොගයක් අතුරුදන්. විමර්ශනයට බුද්ධි අංශ ඇතුළු කණ්ඩායම් 5ක්. අත්අඩංගුවේ සිටි ඝාතන සිද්ධීන් කිහිපයක සැකකරුවෙක් පොලිස් වෙඩි පහරින් මරුට. කොවිඩ් ආසාදිතව මිය යන මුස්ලිම් ජාතිකයන්ගේ දේහයන් බොහොමදානය කිරීම සම්බන්ධයෙන් ජාතික සංවිධාන රැසක් සිය විරෝධය පළ කරනවා. අද පැවති විරෝධතාවකදී ඔවුන් අවධාරණය කළේ බොහොමදානයට අවසර ලබා දුනහොත් එය ආණ්ඩු විරෝධී රැල්ලක් බවට පත් කරන බවයි. දවසේ පුවත ජාතික සංවිධාන එකමුතුව නවසිහල රාවය සිංහල සංවිධානය ඇතුළු ජාතික සංවිධාන කිහිපයක් අද පෙරවරුවේ ගාලු මෝදුර පිටියේ ඉදිරිපිටින් විරෝධතාවක් ආරම්භ කළා. ඒ කොවිඩ් ආසාදිතව මිය යන මුස්ලිම් ජාතිකයන්ගේ දේහයන් බොහොමදානය කිරීමට විරෝධය පළ කිරීම සඳහායි. භික්ෂුන් වහන්සේ ඇතුළු පිරිස පාගමනින් ජනාධිපති ලේකම් කාර්යාලය ඉදිරිපිටට ගමන් කළේ ඉන් අනතුරුවයි. මුස්ලිම් මිනිස්සු කරද්දි ගියාද? යඩවඩ කරන්න එපා ආදුරන්න. එහිදී උන්වහන්සේ පැවසුවේ තමන් සකස් කළ සංදේශයක් ජනාධිපතිවරයා වෙත ලබා දීමට ඇති බැවින් ජනාධිපති කාර්යාලයේ නියෝජිතයෙකු වහම කැඳවන ලෙසටයි. නෑ හමුදුනේ එනවා. කලබල වෙන්න එපා. ඕගොල්ලෝ ඇටි කරලා තියෙනවා. ඔව්වාන්සලා අත්‍යාදු කරන්නේ තව විනාඩි 5ක් ඇතුළත බෝමල් ගෙන්නනවා. වෛරස් ලෙඩ සාධාරණේ. අතිරේක ලේකම් අනතුරුව විරෝධතාකරුවන් ජනාධිපති කාර්යාලයට ඇතුළු වීමට උත්සාහ කිරීමත් සමග උණුසුම් තත්ත්වයක් ඇති වුණා. එන්න බැරි. මේ ආම්රුව අන හට්ටකට යන් අපි ආම්රුව ආවේ. පසුවීම ස්ථානයට පැමිණි සෞඛ්‍ය අමාත්‍ය පවිත්‍ර වන්‍යාරච්චි මහත්මියට විරෝධතාකරුවන් අදාළ සංදේශය බාර දුන්නා. ඔබතුමීලාගේ තීරණය දැන් මේ වෙනතෙක් අපිට ලබා දීලා තියෙන්නේ විශේෂඥ මතය ආදාහනය කියලා. ඒ අපි කටයුතු කරන්නේ විශේෂඥ මතය අනුව පමණයි. දැන් අපිට පොඩි සැකයක් තියෙනවා එමෙතුමී මොකද මේ ඉඩම් හොයන්නේ කියලා. සිංහල බහුතරයකින් මේ ආණ්ඩුව ජනාධිපතිවරයා පත් කරලා තියෙනවා. තුනෙන් දෙක ආණ්ඩුවක් පත් කරලා තියෙනවා කිසිම මුස්ලිම් දෙමළ മന്ത്രിවරයෙක් නැතුව. එතකොට ඒ කරේ අපි මේ ජාතික සංවිධාන කිරීම මතේ නැත්තම් මේ එක දේශපාලඥයෝ ස්ටේජ් වල කතා කරන හැපි චෝට් කතා වලට ඡන්දෙ දුන්නේ නැහැ මේ රටේ මිනිස්සු. තේරුණාද? ඒක හොඳට තේරුම් ගන්න ඕන මැති අමුතුරුන් ඉඳලා മന്ത്രിවරයා දක්වා. ඒ නිසා කරුණා කළා රටට එක නීතියක් හදන්න කියලා අපි මේකෙන් ඉල්ලා හිටව කරුණා කරනවා. තවමත් මිනිහට පීසර් එකේ තියෙනවා කොළඹ අධිකරණ වෛද්‍ය විභාගවරයා. ශ්‍රී ආගමට අනුව පැය විදිය අතරේ වල දානවා. කොහොමද පීසර් එකේ තියාගන්නේ? එතකොට ඒක එතන එක නීතියක් ඒගොල්ලෝ. මේ රටේ කරන්න බෑ. අනික ලෝකේ පීසර් වල වෛරසයක් ආරක්ෂා කරන එකම රට ලංකාව. කොවිඩ් මීටින් එක තියෙනවානේ. අපි වික්ෂුන් වහන්සේලා වශයෙන් මෙතෙන්ට පැමිණියේ ඉවසලා බලන් ඉන්න බැරිම තැන. සෞඛ්‍ය අධ්‍යක්ෂ ජෙනරාල් ගැසට් එකක් නිකුත් කරලා සියලුම කොරෝනා මිනි ආදාහනය කළ යුතුයි කියලා තීන්දුවට ඇවිල්ලා තියෙද්දී ශ්‍රේෂ්ඨ අධිකරණයට පෙස්සන් කීපයක් ඉදිරිපත් කළා. ශ්‍රේෂ්ඨ අධිකරණයේ ප්‍රතික්ෂේප කරලා සෞඛ්‍ය අධ්‍යක්ෂක ජෙනරාල්ගේ ඒ ගැසට් එක අනුමත කළා. එහෙම වාතාවරණයක් තියෙද්දී මුස්ලිම් උදවිය තනින් තන වලදාන්න ඉඩ දෙන්න
කියන එකම වැරදි. ඒක නීති විරෝධී වැඩක්. අපි මේ ආවේ ඒ නීතිය ක්‍රියාත්මක කරන්නයි කියලා කියනවා මිසක්වා නීති විරෝධී වැඩකට නෙමෙයි. සජිත් ප්‍රධාන පිරිසක් මං හිතන්නේ මෙතනම පෝස්ටර් අල්ලගෙන හිටියේ මුස්ලිම් මිනිස්සුන්ගේ දේහ උමදානය කරන්න ඉඩ දෙන්නේ කියලා. දැන් මේගොල්ලන්ට මිනිස්සු ඡන්දෙ දීලා ටිකක් අයින් කරපු නිසා හොඳයි. එහෙමනම් ඒගොල්ලන්ට කරන්න තියෙන්නේ ශ්‍රේෂ්ඨාධිකරණයට ඉස්සරහට ගිහිල්ලා විරෝධතා පාන්න. අය ඒකනේ අනුමත කළේ. ඉස්ලාම් මන්තවාදීන්ට සහරාන් පන්නේ මිනිස්සු ටික මේ මලසිරුරු භූම දානය කරපුව ගොඩ අරගෙන ජල මූලාශ්‍ර වලට දාලා හරි වෙනත් විදිහේ ත්‍රස්ත ක්‍රියාවකට භාවිතා කළොත් එහෙම ඒකට කවුද වග කියන්නේ කියලා අපි අහන්න කැමතියි. මේ ආණ්ඩුව බලයට ගේන්න මේ ස්ථානයේ උද්ඝෝෂණ කරලා නඩු කාපු හාමුදුරුවෝ මේ ඉන්නේ අපි ගොඩක් දෙනා. ඒ නිසා අපි මේ විදිහට පාරේ රස්තියාදු කරවීමම මේ ආණ්ඩුව ෆේල් කියන එකට ලොකුම උදාහරණයක්. අපි අහනවා සෞඛ්‍ය ඇමතිතුමියගෙන් මේ විද්වත් කමිටුව නිහඬ වෙලාද තියෙන්නේ? එහෙම නැත්නම් දේශපාලන බලපෑම් මත නිහඬ කරලාද තියෙන්නේ? අලුතෙන් 20 වෙනි ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා සංශෝධනය සඳහා සහයෝගය ලබා දීම නිසාපත් කරපු කමිටුව දැන් සක්‍රියව වැඩ කරමින් ඉන්නවා. එහි නිලධාරීන්ගේ වගතුගත් අපි දන්නවා. ඒගොල්ලෝ පිටිපස්සේ හිටියේ කවුද? ඒගොල්ලන්ගේ ව්‍යාපාරවලට උදව් කරන දේශපාලකයා කවුද? ඒ අමාත්‍යාංශයේ මල් සැරසිලි සඳහා ඉඩ ලබා දෙන්නේ කාටද? ව්‍යාපාරයේ අයිති ස්වාමියාගේ බිරිඳ එම කමිටුවේ මොනවද කරන්නේ කියන එක පිළිබඳ අපි ඉදිරියේදී කරුණු පැහැදිලි කරන්නම්. සෞඛ්‍ය අධ්‍යක්ෂක ජෙනරාල් ගහපු ගැසට් පත්‍රයේ අනුව කොවිඩ් මරණ ආදාහනය පමණක් සිදු කරන ලෙස අපි අවධාරණය කරනවා. එසේ නොමැති වුණොත් අනුන්ගේ මිනි භූම දානය කරන්න ගිහිල්ලා ආණ්ඩුවට භූම දානය වෙන්න වෙයි. ඒ 69 ලක්ෂ ජනවරමට පයින් ගහලා අන්තවාදීන්ගේ මනදොල පිරවන්න කටයුතු කරනවා නම් මහා සංඝරත්නය තවදුරටත් පාරට බැලලා අරකර කරන්න සූදානම්. ඒක ආණ්ඩු විරෝධී රැල්ලක් බවට පත් කරගන්න එපාය කියලා අපි ආණ්ඩුවට කියනවා. මේ අතර කොවිඩ් ආසාදිත මෘතදේහ බොහොම දාණයට අවසර දෙන ලෙස ඉල්ලමින් පුත්තලම කලපු තීරයේදී මුස්ලිම් ජාතිකයන් පිරිසක් සංවිධානය කර තිබූ උද්ඝෝෂණයකට පුත්තලම පළාත් පාලන ආයතන නියෝජිතයින්ද සහභාගී වුණා. මෘතදේහයන් බොහොම දාණයට අවසර ලබා දෙන ලෙස බල කරමින් යාපනයේ නගරයේදී උද්ඝෝෂණයක් පැවැත්වුණු අතර ඊට දෙමළ ජාතික සන්ධානයේ මන්ත්‍රීවරුන් පිරිසක් එක්ව සිටියා. கொரோனா நோயினால் மரணமடைபவர்களை මුස්ලිම් ජාතිකයන්ගේ සිරුරු ආදාහනය කිරීම රජය විසින් සිදු කරන ජාතිවාදී කාර්යයක් ලෙසයි අපි දකින්නේ. මේ තුලින් ජාතීන් අතර සුහදතාවයට බාධා ඇති වෙන්න පුළුවන්. එක්සත් ජාතීන්ගේ මානව හිමිකම් කවුන්සිලය මේ ප්‍රශ්නයට මැදිහත් වෙන්න කලින් මේ රට තුලම මේ ප්‍රශ්නය විසඳා ගන්න ලෙස රජයට බල කර සිටිනවා. இப்பொழுதே நீங்கள் மாற்ற வேண்டும் என்பதுதான் எங்களுடைய கோரிக்கை. මේ අතර COVID-19 ආසාදිතව මිය යන පුද්ගලයන්ගේ අවසන් කටයුතු සම්බන්ධයෙන් අවධානය යොමු කරමින් ශ්‍රී ලංකා අමරපුර සහ රාමඤ්ඤ සාමග්‍රී මහා සංඝ සභාවේ අන්තර් ආගමික සමගතා අනුකමිටුව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා වෙත ලිපියක් යොමු කර තිබෙනවා. එම නිවේදනය මගින් ජනාධිපතිවරයාගෙන් ඉල්ලා සිටින්නේ ඉක්මන් හා සාධාරණ සෞඛ්‍ය සම්පන්න තීරණයක් ගන්නා ලෙසයි. ශ්‍රී ලංකා අමරපුර සහ රාමඤ්ඤ සාමග්‍රී මහා සංඝ සභාවේ අන්තර් ආගමික සම්බන්ධතා අනුකමිටුව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා වෙත ඉදිරිපත් කර ඇති ලිපිය මගින් ප්‍රධාන වශයෙන් කරුණු දෙකක් පිළිබඳ අවධානය යොමු කර තිබෙනවා. පළමු කරුණ වන්නේ COVID-19 මృతදේහ බොහොම දානය කිරීම සම්බන්ධයෙන් භූවිද්‍යා හා වසංගත රෝග සම්බන්ධ විශේෂඥවරුන්ගෙන් හා ඒ හා දැනුම ඇති වෛද්‍යවරුන්ද ආගමික නායකින්ද ඇතුළුව කමිටුවක් පත්කොට නොපමාව තීරණයක් ගන්නා ලෙසයි. විෂ බීජ භූගත නොවන ලෙස ශක්තිමත් කොන්ක්‍රීට් ආවරණයක බහා බොහොම දානය කිරීමට හෝ කමිටුව නිර්දේශ කරන ඒ හා සමාන වෙනත් ක්‍රමවේදයක් සලකා බොහොම දානයට අවසර දෙන ලෙස කරන සංවේදී ඉල්ලීම සම්බන්ධයෙන්ද ජනාධිපතිවරයාගේ අවධානයට යොමු කරවීම දෙවැනි කරුණයි. මේ අතර COVID-19 ආසාදනය වී මිය යන පුද්ගලයන්ගේ අවසන් කටයුතු සම්බන්ධයෙන් මතුව ඇති ගැටලුකාරී තත්ත්වය පිළිබඳ නිවේදනයක් නිකුත් කරමින් එක්සත් ජාතික පක්ෂය සිය ස්ථාවරය පැහැදිලි කර තිබෙනවා. එහි නියෝජ්‍ය නායක රුවන් විජේවර්ධන මහතා එම නිවේදනය මගින් පෙන්වා දෙන්නේ කොවිඩ් ආසාදිතව මිය යන පුද්ගලයන්ගේ සිරුරු සම්බන්ධ තීරණය සියලු ජන කොටස් සමග සාකච්ඡා කිරීමෙන් පසු පොදු එකඟතාවකට පැමිණ කඩිනමින් ගත යුතු බවයි. පසුගිය 23 වෙනිදා පැවති කෘත්‍යාධිකාරී මණ්ඩල රැස්වීමේදී එක්සත් ජාතික පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහතාගේ අදාළ යෝජනාව ඒකමතිකව අනුමත වූ බවද එම නිවේදනයේ සඳහන්. මృతදේහ ආදාහනය කරන්නේද බොහොම දානය කරන්නේද යන්න තීන්දුව කිරීම ඒ ජන කොටස් වල අයිතිවාසිකමක් බවත් විශේෂ අවස්ථාවකදී රජය ඒ සම්බන්ධයෙන් තීරණයක් ගැනීමට පෙර සියලු ආගමික නායකින් සමග සාකච්ඡා කළ යුතු බවත් එම පක්ෂයේ ස්ථාවරය වී තිබෙනවා. මේ අතර COVID-19 ආසාදිතව මේ යන පුද්ගලයන්ගේ දේහ ආදාහනය කරන්නේද බොහොම දානය කරන්නේද යන සම්බන්ධයෙන් භික්ෂුන් වහන්සේ ඇතුළු පාර්ශව කිහිපයක් මෙලෙස අදහස් පළ කළා. අපේ බෞද්ධයෝ වේවා එයා
නැති වුණාම අන්තිම අඩු ගානේ අපේ සිරිත පංචකූලයක් දෙන එක ආම්දුරන් වහන්සේ නමක් දෙනමකෝ කී නමක් හරි වඩම්මුවලා නිවන් ප්‍රාර්ථනා කිරීම තමයි සිදු කරන්නේ. ඒකවත් අපිට නෑ. ඒ නිසා මේ එහෙම නැති වුණාම තව කෙනෙකුට මේක අර විදිහට වෙනස් කරලා කටයුතු කරන්න කියන එක හොඳ නෑ. බෞද්ධ චාරිත්‍ර ධර්ම, උපසම්පදා විනය කර්ම, වෙසක් උත්සව සියල්ලම ඒ ජනතා සුභ සිද්ධිය ගැන කල්පනා කරලා පසුගිය කාල පරිච්ඡේදය තුළ සීමා කරන්න ලැබුවා. අපි අදහස් කරන්නේ රජයේ මගින් ක්‍රියාත්මක කරගෙන යන සෞඛ්‍ය නියමයන්ට අනුකූලව කොරෝනා වසංගතයෙන් මී යන පුද්ගලයන්ගේ ඒ ආදාහන කටයුතු සිද්ධ කිරීම තමයි සුදුසු කියන කාරණය. අපි බොහොම ආදරයෙන් ඉල්ලා සිටිනවා මුස්ලිම් ජනතාවගේ ඒ ආගමික පැත්ත ගැන විතරක් බලන්නේ නැතුව බලන්න ඕනේ මනුෂ්‍ය වර්ගයාගේ පැවැත්මට ඒ අනතුරෙන් අපි මිදෙන්න ඕනයි කියන හැඟීම. මුස්ලිම් ජනයාගේ ඡන්ද දිහා විතරක් බලනවට වඩා මුළු ලෝක ප්‍රජාවගේම පැවැත්ම ආරක්ෂාව ගැන කල්පනා කිරීම වඩා හොඳයි කියලා මම විරුද්ධ පක්ෂයේ ඔය මේ ප්‍රශ්නේ පිළිබඳව විරෝධතා පවත්වන අයට ඊටාම කරුණාවෙන් මතක් කරනවා. මේ ආගම් පුච්චනවත් ජාතින් පුච්චනවත් මේ මෙතන කරන්නේ විස බීජයයි පුච්චන්නේ. අපි ධර්මයේ විනාශ කරන්නවත් ජාතිය විනාශ කරන්නවත් භාෂාවල් විනාශ කරන්නවත් නෙමෙයි මේ පොදු නීතිය දාලා තියෙන්නේ සමස්තයක් ආරක්ෂා කරගන්න. මේ ප්‍රශ්නය වීදි වලට දාන්න හොඳ නෑ. මහපාරේ නෙවෙයි මේ ප්‍රශ්නේ විසඳාගත යුත්තේ. රජය ඍජු ලෙස ක්‍රියාමාර්ගයක් නොගන්නාකම නිසා ආගම් ભેද මතුවෙනවා, ජනවාර්ගික ભેද මතුවෙනවා. සීතාගාර හයි කරගෙන මලමිනි ආරක්ෂා කරන තත්වයකට වැටිලා තියෙන ඒකේ ලයිට් බිලත් අපිට නෙන්නේ. මොකද ආණ්ඩුව ගෙවන එක කියන්නේ අපෙන් ගන්නෙ. ඒව ආරක්ෂා කරන මිනිස්සුන්ගේ වැටුප් මහරෑ දවල් නැතුව ආරක්ෂා කරනකොට ඕටි හරි ගෙවන්න වෙනවනේ. භූමිදාන කිරීමෙන් රෝගයේ පැතිරීමට හේතුවක් වෙනවද, අනිත් අයගේ ජීවිතවලට තර්ජනයක් වෙනවද කියන එක තීරණය කරන්න ඕන සෞඛ්‍ය අංශ විසින්. ඒ අය තීරණයක් අරගෙන ඊට පස්සේ ඒක නීතියක් බවට පත් වුණාම එතකොට මුළු රටේම පොදු නීතිය ඒක. අපිට නීති හදන්නට බෑ එක එක කණ්ඩායම් වලට වෙනස් වෙන විදිහට. නීතියට යටත් වීම අපි හැමදෙනෙකුගේම වගකීමක් සහ යුතුයකමක්. මේ ප්‍රශ්නේ උඩ දුවන්න දෙන්න එපා. අනවශ්‍ය ප්‍රශ්නයක් මේ ගොඩනගන්න මේ උත්සාහ ගන්න. නියපොත්තෙන් කඩන්න තියෙන ප්‍රශ්නේ පොරෙන් කොටනකන් ඉන්න එපා කියන එක තමයි අපිට රජයට කියන්න තියෙන්නේ. COVID-19 වලින් පුද්ගලයෙක් මරුණාට පස්සේ ඒ පුද්ගලයාව අපරාධකාරයෙක් හැටියට සලකන්න එපා. මේ පාලකයන්ගේ නොහැකියාව උඩ තමයි COVID-19 එක මේ රටේ පැතිරුනේ. ඒකට ඒකෙන් කවුරු හරි මිය ගියාම ඒ පුද්ගලයාට හා ඒ පුද්ගලයේ ඥාතීන්ට අයිතියක් තියෙනවා Taman විශ්වාස කරන දේ අනුව ඔහුට ඒ අවසාන ගරුත්වය ලබා දෙන්න. මේක එක ජන කොටසකගේ ප්‍රශ්නයක් නෙමෙයි. කොයි මරණ ගැන භූමිදානයේද ආදානයේද කියන තීන්දුව ගන්න ඕනේ සෞඛ්‍ය විද්‍යාත්මකව මිසක් දේශපාලන විද්‍යාත්මකව නෙවෙයි. තරඟෙට අද මේක දේශපාලන පාපන්දුවක් බවට පත් කරගෙන තියෙනවා. මේක එහෙම පත් කරගන්න පුළුවන් එකක් නෙවෙයි. දේශපාලඥයෝ වාඩි වෙන්නේ නැතුව එනම් සෞඛ්‍ය අංශත් ආගමික අමාත්‍ය අංශත් එකට වාඩි වෙලා තීරණයක් ගත යුතුව තිබෙනවා. ඒකට එවැනි සංවේදී කාරණයක් සම්බන්ධයෙන් රජය අවධානය යොමු කරලා තිබෙන විදිය බැලුවා මම හිතනවා ඊටාම කනගාටුදායකයි. රජය හිතුවක්කාර විදියට තීන්දුව ගන්නේ නැහැ. දැන් මෙවැනි වසංගතයක් සිදුවෙන අවස්ථාවක සම්පූර්ණ බලය තියෙන්නේ සෞඛ්‍ය අධ්‍යක්ෂකට. ඒ විශේෂඥයන්ගේ උපදෙස් අනුව තමයි රජය ක්‍රියා කරන්නේ. මේ පිළිබඳව නැවත වතාවක් විමසා බැලීම සඳහා සෞඛ්‍ය ලේකම් විසින් විශේෂඥ වෛද්‍ය කමිටුවක් පත් කර තියෙනවා. ආදාහනයට අමතරව භූම දානය කිරීමේ හැකියාවක් තිබේද යන පිළිබඳව විශේෂඥ මතය ලබා දෙන ලෙස ඉල්ලා සිට තියෙනවා. ඔවුන්ගේ වාර්තාව ඉතාමත්ම ළඟදී සෞඛ්‍ය ලේකම් වෙත බාර දෙනු ඇත අපි බලාපොරොත්තු වෙනවා. ගෝලීය වසංගතය හමුවේ මෙරට සංචාරක කර්මාන්තය නගා සිටුවීම සඳහා ක්‍රියාත්මක නියම ව්‍යාපෘතියේ පළමු සංචාරක කණ්ඩායම මත්තල රාජපක්ෂ ගුවන්තොටුපළෙන් අද පස්වරුවේ දිවයිනට පැමිණියා. ඒ COVID-19 දෙවන රැල්ල හේතුවෙන් වසා දමා තිබූ මත්තල රාජපක්ෂ ජාත්‍යන්තර ගුවන්තොටුපළ මාස 9කට පසු අද යළි විවෘත කිරීමත් සමගයි. PQ555 දරන ස්කයිඅප් ගොන්යානෙන් යුක්‍රේනයේ කිවිනුවර සිට යුක්‍රේන ජාතික සංචාරකයන් 180 දෙනෙකු මත්තල ගුවන්තොටුපළට අද පස්වරු 2:08ට ළඟා වුණා. ඔවුන් අතර යුක්‍රේන ජාතික ලදරුවන් දෙදෙනෙකුද සිටීම විශේෂත්වයක්. Пожалуйста, принимайте все научные меры.
දෙවනට පැමිණි පළමු සංචාරක කණ්ඩායම පිළිගැනීම සඳහා සංචාරක ඇමති ප්‍රසන්න රණතුංග, ගුවන්තොටුපළ රාජ්‍ය ඇමති ඩී.වී. චානකයන මහතුරුන් සහ ගුවන්තොටුපළ සහ ගුවන් සමාගමේ නිලධාරීන් පිරිසක් එක්ව සිටියා. මොවුන් සියලු සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේද අනුගමනය කරමින් සෞඛ්‍ය අමාත්‍යාංශ සහ සංචාරක අමාත්‍යාංශය විසින් මාර්ගෝපදේශ කටයුතු සිදු කරමින් මත්තල රාජපක්ෂ ගුවන්තොටුපළේ සිට කොග්ගල ප්‍රදේශය දක්වා ගමන් කිරීමට සූදානම් කර තිබෙනවා. විදේශ සංචාරකයන් මෙරටට පැමිණීම සඳහා වීසා අයදුම් කිරීමේ සිට මෙරටට පැමිණ යලි සීරට බලා යාම දක්වා කාලය තුල අනුගමනය කළ යුතු සෞඛ්‍ය මාර්ගෝපදේශ සංග්‍රහයක් මෙරට සෞඛ්‍ය අංශ මගින් සකස් කර තිබෙනවා. දෙවනට පැමිණි යුක්‍රේන සංචාරක කණ්ඩායම පැය 72කට පෙර PCR පරීක්ෂාවකට ලක් කර ඇති අතර ඔවුන් අදාළ හෝටල් වල ලැබුම් ගැනීමට පෙර තවත් PCR පරීක්ෂාවකට ලක් කිරීමටද නියමිතයි. ඉදිරි දින 7 තුල ඔවුන්ට යලි PCR පරීක්ෂාවක් සිදු කිරීමට සැලසුම් කර ඇති අතර සංචාරකයන් පිරිස දින 10ක් මෙරට රැඳී සිටිනු ඇති. කොග්ගල වෙරළාශ්‍රිත ප්‍රදේශවල ඔවුන් ලැබුම් ගැනීමට නියමිත අතර එම ප්‍රදේශවාසීන්ට සංචාරකයන් ගැවසෙන ප්‍රදේශවලට යෑම සීමා කර තිබීමද විශේෂත්වයක්. ජනවාරි මාසේ 19 වෙනිදා දක්වා මේක නියාමක වැඩසටහනක් හැටියට අපි ක්‍රියාත්මක කරනවා. මේ එන හැම සංචාරකයෙක්ම රජයේ සෞඛ්‍ය රීති වලට අනුකූලව කටයුතු කරලා ඒගොල්ලන්ව බයෝ බබල් එකක් යටතේ හඳුනාගත්ත ස්ථාන වලට යන්නත් අපි අවස්ථාව ලබා දීලා තියෙනවා. පාර්ලි චම්පක හිටපු අමාත්‍යවරයා චෝදනාවක් කරනවා මේ විපක්ෂයේ ඉඳගෙන මේකෙන් සංචාරක පොකුරු ආපහු ඇති වෙන්න පුළුවන්. කාලකන්ණි ආසාවක් තියෙන ඔය විපක්ෂයේ සමහර කණ්ඩායම් වලට මොකද මිලියන 3ක් බඩකින් ඉන්නවා කියන්නේ උන්ගේ ඡන්ද පදනමට හොඳයි. මේක විවෘත කරලපුවාම ඔවුන්ට විවේචනය කරන්න දෙයක් නැති වෙනවා. ඒ නිසා ඒ කාලකන්ණි ආසාවන් තියෙන කණ්ඩායමක් ඉන්නවා. ඒගොල්ලන් කියන දේවල් මේ රටේ ජනතාව පිළිගන්නේ නැහැ. වී ගබඩාවක් කරන්න ගිහිපු විදේශ රටකට විකුණන්න ගිහිපු මත්තල ගුවන්තොටුපළෙන් මේක ආරම්භ කරන්න ලැබීම එක විශාල සතුටක්. කිසිම කොරෝනා බලපෑමක් නොවන ආකාරයට ගුවන්තොටුපළ තුල ඒ සියලුම කටයුතු සූදානම් කරන පැහැදිලිව කියන්න ඕන මේ තුලින් ලංකාවට එන කිසිම ශ්‍රී ලාංකිකයන්ට කිසිම බාධාවක් නැහැ. එක පැත්තකින් අපේ ලාංකිකයන් කියනවා අනිත් පැත්තෙන් සංචාරකයන් ගෙනෙලා අපේ රටේ නැවතත් ආර්ථිකය හදන්න කටයුතු කරනවා. සංචාරකයන් පැමිණෙනකොට සති දෙකක් සම්පූර්ණයෙන්ම නිරෝධායනය වී සිට ඒ සංචාරක කටයුතු වලට ඔවුන් අවතීර්ණ වීම ප්‍රායෝගික වන්නේ නැහැ. ඒ නිසා අනිවාර්ය නිරෝධායනයකට යම්කිසි සීමිත කාල පරිච්ඡේදයකට යොමු කර ඉන් පසුව නිරෝධායනය වෙන අතරම ශ්‍රී ලාංකිකයන් සමග ගැටීමකින් තොරව ඔවුන්ව යම්කිසි විදියකින් බුබුලක් විදියට තෝරාගත් සංචාරක ස්ථානවලට පමණක් ගමන් කිරීමට අවශ්‍ය පහසුකම් සැලසීමට මේ අවස්ථාවේදී නියම ව්‍යාපෘතිය සකස් වෙලා තියෙනවා. COVID-19 වසංගතය හේතුවෙන් මෙරට ගුවන්තොටුපළ පසුගිය මාර්තු 19 වෙනිදා වසා දැමුණා. ඒ අනුව පසුගිය මාස 9ක කාලය පුරා මෙරටට කිසිදු සංචාරකයෙකු නොපැමිණි අතර ගුවන්තොටුපළ මෙහෙයුම් සීමා වී තිබුණේ විදේශගත ශ්‍රමිකයන් රැගත් විශේෂ ගුවන් යානා සඳහාත් ගුවන් භාණ්ඩ ප්‍රවාහනය හා මගී හෝමාරු කටයුතු සඳහා පමණයි. මේ තත්ත්වය තුළ මෙරට සංචාරක ක්ෂේත්‍රයේ ඍජු හා වක්‍ර රැකියාවලින් යපුණු ලක්ෂ 30කට ආසන්න පිරිසක් පීඩාවට පත් වුණා. ඒ අනුව සංචාරක කර්මාන්තය යලි නගා සිටුවීම සඳහා රාජ්‍ය දියත් කළ නව වැඩපිළිවෙල යටතේ රුසියානු කලාපයේ සංචාරකයන් 2580ක් මෙරටට පැමිණීමට නියමිත බව සංචාරක අමාත්‍යාංශය නිවේදනය කරනවා. බ්‍රිතාන්‍යයෙන් වාර්තා වූ අයුරින්ම ශ්‍රී ලංකාවෙන්ද කොවිඩ් වෛරසයේ විකෘති ප්‍රභේද බිහිවිය හැකි බව රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය අනතුරු අඟවනවා. මේ අතර අද දිනේ COVID-19 ආසාදිතයින් 366 දෙනෙකු වාර්තා වුණා. COVID-19 ආසාදිතයන් 366 දෙනෙක් අද දිනේ වාර්තා වීමත් සමග මෙරටින් වාර්තා වන සමස්ත ආසාදිතයන් සංඛ්‍යාව 41420ක් දක්වා ඉහළ ගියා. පුද්ගලයන් 520 දෙනෙකු අද දිනේ සුවය ලැබූ අතර ඒ අනුව සුවය ලැබූ සමස්ත සංඛ්‍යාව 33221ක්. ඊයේ දිනේ COVID-19 ආසාදිතයන් 674 දෙනෙකු හඳුනාගත් අතර ඉන් 174 දෙනෙක් කොළඹ දිස්ත්‍රික්කයෙන් වාර්තා වුණා. පෙර දිනේ මෙන්ම කොළඹ දිස්ත්‍රික්කයේ ආසාදිතයන් අතරින් වැඩිම සංඛ්‍යාව අවිස්සාවේලෙන් වාර්තා වූ අතර එම සංඛ්‍යාව 26ක්. කොළඹ මහනගර සභා බල ප්‍රදේශයෙන් වාර්තා වී තිබුණේ නව ආසාදිතයන් 84 දෙනෙකු පමණයි. ගම්පහ දිස්ත්‍රික්කයෙන් ආසාදිතයන් 153 දෙනෙකු වාර්තා වූ අතර ඊට මහර බන්ධනාගාරයෙන් වාර්තා වූ ආසාදිතයන් 40 දෙනෙක්ද අයත්. කළුතර දිස්ත්‍රික්කයෙන් ආසාදිතයන් 110ක්, මහනුවර දිස්ත්‍රික්කයෙන් ආසාදිතයන් 52ක් සහ රත්නපුර දිස්ත්‍රික්කයෙන් ආසාදිතයන් 50ක් බැගින්ද වාර්තා වී තිබෙනවා. බස්නාහිර පළාතෙන් පිටවන ස්ථාන 11කදී ඊයේ දිනේ රැපිඩ් ඇන්ටිජන් පරීක්ෂණ 1100ක් සිදු කර තිබෙනවා. ඉන් හඳුනාගෙන ඇති ආසාදිතයන් සංඛ්‍යාව 5ක්. බස්නාහිර පළාතෙන් පිටතට යන අය සම්බන්ධයෙන් සිදු කරනු ලබන රැපිඩ් ඇන්ටිජන් පරීක්ෂණය තවදුරටත් සිදු කරනු ලබනවා. 18 වෙනිදා සිට මේ දක්වා කාලය තුල හඳුනාගෙන ඇති මුළු ආසාදිතයින් සංඛ්‍යාව 54 දෙනෙක් වෙනවා. ඒ වගේම මේ පුද්ගලයන් 54 දෙනාගේ සමීප ආශ්‍රිතව හැටියට 280ක් හඳුනාගෙන තියෙනවා. මේ අතර COVID-19 වෛරසය ආසාදනයෙන් සිදු වූ මරණ 4ක් වාර්තා වීමත් සමග මෙරට සමස්ත කොවිඩ් මරණ සංඛ්‍යාව 191ක් දක්වා ඉහළ ගියා. එලෙස ජීවිතක්ෂයට පත් වුණේ පිටකොට්ටේ පදිංචි
පදිංචි 66 හැවිරිදි පුද්ගලයෙක්, රාගම පදිංචි 75 හැවිරිදි කාන්තාවක්, කඩවත පදිංචි 78 හැවිරිදි කාන්තාවක් සහ වවුනියාවේ පදිංචි 52 හැවිරිදි කාන්තාවක්. මෙතර COVID-19 ආසාදිත බවට සැකපිට බොරැල්ල අධිකරණ වෛද්‍ය නිලධාරී කාර්යාලය ඉදිරිපිට අධිශීතකරණ බහලුන් තුළ තැන්පත් කර තිබූ මෘතදේහ 5ක් අද ආදාහනය කෙරුණා. ඒ දැඩි සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේද අනුගමනය කරමින් බොරැල්ල පොදු සුසාන භූමියේදී ආදාහන කටයුතු සිදු කළා. මෙතර පූගොඩ කුමාරිමුල්ල ගම්මානයෙන් තවත් COVID-19 ආසාදිතයන් 34 දෙනෙකු වාර්තා වී තිබෙනවා. ඒ අනුව එම ගම්මානයෙන් වාර්තා වී ඇති සමස්ත ආසාදිතයන් සංඛ්‍යාව 70ක්. මෙතර මීට පෙර ආසාදිතයින් වාර්තා වූ 60 වටවල ප්‍රදේශයේ ඇඟලුම් කර්මාන්ත ශාලාවෙන් තවත් ආසාදිතයින් 18 දෙනෙකු හඳුනාගෙන තිබෙනවා. ඔවුන්ගේ ආශ්‍රිතයන් 13 දෙනෙකුටද COVID-19 වෛරසය වැළඳී ඇතැයි අඹගමුව සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලය සඳහන් කළා. අදාළ ඇඟලුම් කර්මාන්ත ශාලාව තවදුරටත් වසා දමා ඇති අතර කොවිඩ් වෛරසය ආසාදනය වී ඇති එහි සේවය කරන සේවකින් සංඛ්‍යාව 50ක්. මෙතර හුදකලා කර ඇති ඇහැලියගොඩ ගම්මානවලින් ආසාදිතයන් 22 දෙනෙකු හඳුනාගෙන තිබෙනවා. ඔවුන් සියලු දෙනාම අවිස්සාවේල් අපරණ සැකසුම් කලාපෙන් හඳුනාගත් ආසාදිතයන්ගේ ආශ්‍රිතයන්. මේ අතර මහනුවර සුවසෙවන පෞද්ගලික රෝහලේ කාර්ය මණ්ඩලයේ සමාජිකයෙකුට COVID-19 වෛරසය ආසාදනය වී ඇති අතර සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේද ක්‍රියාවට නැංවීමෙන් පසු ඒ යලි විවෘත කර තිබෙනවා. පොසිටිව් වෙලා හිටිය එක්කෙනෙක් හිටියා ඔෆිස් එකේ. එයා මේ ලෙඩ්ඩු එක්ක සම්බන්ධයක් ඉන්නේ ඔෆිස් එකේ ඉන්නේ. ඊට පස්සේ තමයි යාගේ කන්ටැක්ට්ස් හොයාගෙන අපි දැන් ඒ කට්ටියගේ තමයි PCR කරන්නේ. දැන් මේ පුත්කලා අහුවෙලා ඉන්නේ. දැන් වහන්නේ අපි මේක දිගටම කරගෙන යනවා. මේ අතර පිටකොටුව මිහිඳු මාවතේ පිහිටි පොලිස් හදිසි ඇමතුම් කොට්ටාසේ නිලධාරීන් 25 දෙනෙකුට මේ වන විට COVID-19 ආසාදනය වී ඇති බව පොලිස් මාධ්‍ය ප්‍රකාශකවරයා සඳහන් කළා. මේ අතර කළුතර දකුණ දුම්රිය ස්ථානයේ දැඩි තද බදයක් දක්නට ලැබුණා. ඊට හේතුව වූයේ වෙනදා දහවනේ වන දුම්රිය කිහිපයක් අද දහවනේ නොවීමයි. මේ අතර බ්‍රිතාන්‍යයෙන් හඳුනාගත් COVID-19 වෛරසයේ විකෘති වූ නව ප්‍රභේදය සම්බන්ධයෙන් රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය අදහස් පළ කළා. මේ වෙනකොට හෙළිදරව් වෙලා තියෙන තොරතුරු අනුව විකෘති 20කට ආසන්න ප්‍රමාණයක් මේ අලුත් වෛරස් ප්‍රභේද තුල සිද්ධ වෙමින් තියෙනවා. ලෝක සෞඛ්‍ය සංවිධානය ඉතාම පැහැදිලිව කියනවා මේක සාමාන්‍ය තත්ත්වයක්. සාමාන්‍ය වෛරස් රෝගවල මේ විකෘතිත් එක්ක තමයි වෛරස් රෝග ව්‍යාප්තිය සිද්ධ වෙන්නේ. ඒ නිසා අපිට මේ අභියෝගයෙන් ගැලවෙන්න තියෙන ඉඩකඩ සීමිතයි කියන ප්‍රධානම හේතුව තමයි අපි යම් හේකින් අපි සාර්ථක වුණත් මේ විදේශ ප්‍රභේද රට ඇතුළට එන එක අපිට කිසිසේත්ම බැහැර කරන්න බෑ තියෙන ඉඩකඩ අපේ රට ඇතුළේ තියෙන වෛරසය විකෘතියට ලක්වීම. ඒතර එංගලන්තයේ වෙච්ච විදිහට දකුණු අප්‍රිකාවේ වෙච්ච විදිහට ලංකාව තුළ තියෙන වෛරස් ප්‍රභේදයේ පවා විකෘතියට ලක්වලා අලුත් වෛරස් ප්‍රභේදයක් අපේ රට ඇතුළේම නිර්මාණය වෙන්න යම් ඉඩකඩක් තියෙනවා. බ්‍රිතාන්‍යයෙන් හඳුනාගත් COVID-19 වෛරසයේ විකෘති වූ නව ප්‍රභේදයේ මර්ධනය සඳහා ඔක්ස්ෆර්ඩ් කොවිඩ් මර්ධන එන්නතට හැකියාව පවතින බව එම එන්නත නිෂ්පාදනය කරන ඇස්ට්‍රාසෙනිකා සමාගම පෙන්වා දෙනවා. COVID-19 නව ප්‍රභේදය මේ වන විට ලොව පුරා රටවල් 16ක ව්‍යාප්තව පවතින අතර දකුණු කොරියාවෙන්ද අද ආසාදිතයින් 2 දෙනෙකු හඳුනාගෙන තිබෙනවා. COVID-19 වෛරසය චීනයේ හුබෙයි පළාතෙන් ලොව පළමුවරට වාර්තා වී අදට වසරක් ගත වනවා. එය ඒ වන විටත් හඳුන්වා තිබුණේ හඳුනා නොගත් රෝගී තත්වයක් ලෙසයි. මේ වන විට COVID-19 වෛරසයම විකෘති වූ නව ප්‍රභේදයක් ශීඝ්‍රයෙන් ව්‍යාප්ත වීම නිසා ලොව පුරා රටවල් 16කට බලපෑම් එල්ල වී තිබෙනවා. නව වෛරස ප්‍රභේදයේ ආසාදිතයින් 2 දෙනෙක් දකුණු කොරියාවෙන්ද අද පළමුවරට වාර්තා වුණා. COVID-19 මර්ධනය සඳහා මේ වන විට ලොව නිෂ්පාදනය කර ඇති ෆයිසර්, ස්පුට්නික්, සිනෝවැක් යන එන්නත් නව ප්‍රභේදය මර්ධනයට ඵලදායීද යන්න සම්බන්ධයෙන් මෙතෙක් නිසි වාර්තා පෙන්වා නැහැ. එවන් පසුබිමක බ්‍රිතාන්‍යයේ ඔක්ස්ෆර්ඩ් විශ්වවිද්‍යාලය සහ ඇස්ට්‍රාසෙනිකා සමාගම නිෂ්පාදනය කළ කොවිඩ් මර්ධන එන්නතට මෙම නව ප්‍රභේදය මර්ධනය කිරීමේ හැකියාව පවතින බවයි නිෂ්පාදන සමාගම පෙන්වා දෙන්නේ. තවමත් COVID-19 වෛරසයෙන් ලොව වැඩිම බලපෑමක් එල්ල වී ඇත්තේ ඇමරිකාවට වන අතර එරට 14 ලක්ෂයකට අධික පිරිසකට රැකියාව අහිමි වී සිටිනවා. මේ හේතුවෙන් ඇමරිකානු ජනාධිපති ඩොනල්ඩ් ට්‍රම්ප් ඩොලර් ට්‍රිලියන 2.2ක සහන මූල්‍ය පැකේජයකට ඊයේ අත්සන් තැබුවා. ජාත්‍යන්තර විශ්ලේෂකයන් පෙන්වා දෙන්නේ ඩොනල්ඩ් ට්‍රම්ප් මෙම සහන මූල්‍ය පැකේජයට අත්සන් නොකළේ නම් ඇමරිකානු රජය අර්ථ වශයෙන් වසා දැමීමේ බරපතල තත්ත්වයක් උද්ගත වීමේ අවධානමක් පැවති බවයි. මේ අතර චීනයේ වූහාන් නුවර COVID-19 ව්‍යාප්තිය සම්බන්ධයෙන් තොරතුරු වාර්තා කළ 37 හැවිරිදි සැංසාන් නම් මාධ්‍යවේදිනියකට චීන අධිකරණයක් විසින් වසර 4ක සිරදඬුවම් නියම කර තිබෙනවා. ඒ ඇය අසත්‍ය තොරතුරු ජනගත කිරීම යන චෝදනා මතයි. ජනතාව මුහුණ දෙන විදුලි බිල ගැටලුව සම්බන්ධයෙන් සාමකාමී ප්‍රජාතන්ත්‍රවාදී සටනක් පාර්ලිමේන්තුවේදී සිදු කරන බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා.
විපක්ෂ නායක ජංගම සේවයේ වැඩසටහනට සමගාමීව කතරගමදී පැවති ජනහමුවක් අමතමින් ඔහු මේ බව සඳහන් කළා. විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතාගේ ප්‍රධානත්වයෙන් කතරගම වල්ලිමාතාගම ප්‍රදේශයේදී මෙම ජනහමුව පැවති අතර ඊටෙකු ජනතාවට තමන් මුහුණ දෙන ගැටලු ඍජුවම විපක්ෂ නායකවරයා වෙත ඉදිරිපත් කිරීමට ඉඩ සලසා තිබුණා. කතරගම ප්‍රාදේශීය රෝහල මේ වෙන විට ග්‍රාමීය රෝහලක් බවට පත් කරලා ඒ තියෙන පාසුකම් ටික මේ ආදරණීය ජනතාවට ලබා ගන්න තියෙන අවස්ථාව නැති කරලා තියෙනවා. ඒක පල්ලෙහාට දාන්න. සජිත් ප්‍රේමදාස පොඩ්ඩක් කතා කරන්න පුළුවන්ද ડોක්ටර්? ජනතාවගෙන් ප්‍රශ්නයක් ආවා මෙන්න මෙහෙම මීට පෙර කතරගම රෝහල දිසා රෝහලක් වෙලාද තිබුණේ? තාමත් දිසා රෝහලක්. මේක ග්‍රාමීය රෝහලක් බවට අඩු කරලා නැහැ නේ? නෑ මේක දිසා රෝහල් ප්‍රාදේශීය රෝහල් කියන දෙකම එකයි. මොනවාද තියෙන ප්‍රධාන උපකරණ අඩුපාඩු? මේ හැමදේම ඩිපෙන්ඩ් වෙනද මේක ප්‍රාදේශීය රෝහලක් ඉඳ අපිට හැමදේම ලබා ගන්නත් බෑ. දැන් අපි හිතමු ස්කෑන් කරන මැෂින් එකක් අපිට දුන්නා කියලා වැඩක් නැහැ. මොකද ඒකට අවශ්‍ය කන්සල්ටන්ට් කෙනෙක් විශේෂයෙන්ම මැදරෙක් නැතුව එහෙම දීලා වැඩක් නැහැ. ඉතින් ගොඩක් ජනතාව වෙන රෝහලක් ඉඳ මේක මූලික රෝහලක් බවට පත් කරා නම් ඔය කියන හැම පාසුකමම මෙහාට ලැබෙනවා. ලයිට් බිල් වතු බිල් මේක මාස දෙකක මේ සාහනයක් දෙන්නේ කියලා. අද වෙනතෙක් එක 7-5කවත් බින්දුවකවත් මේ සාහනයක් ලැබුණේ නැහැ. මේ රජයේ පොරොන්දු වුණා විදුලි බිල ඉවත් කරනවායි කිය. දැන් අවසානයේ ජනාධිපතිවරණයේ 69 ලක්ෂයයි, මහමැතිවරණයේ 68 ලක්ෂයයි, සෙසු අයයි මේ සියල්ලක්ම සම්පූර්ණයෙන්ම අනාථ වෙලා. ඇයි කරනවයි කියපු දේවල් ටික කරේ නැහැ. මම තමුන්නාන්සලාට කියන්න කැමතියි මේ විදුලි බිල ප්‍රශ්නය පිළිබඳව අපි දැවැන්ත හඬක් නගලා තමුන්නාන්සලා මේ ඉල්ලන සහනය ලබා ගැනීම සඳහා සමගි ජන බලවේගයේ විපක්ෂයේ අපි පාර්ලිමේන්තුව තුල සාමකාමී ප්‍රජාතන්ත්‍රවාදී සටනක් කරනවාමයි කියන එක මම මේ අවස්ථාවේ තමුන්නාන්සලාට කරන්නේ. පොලිස් විමර්ශනයක් සඳහා වේයන්ගොඩ හල්ගම්පිටිය ප්‍රදේශයට අද අලුයම රැගෙන ගිය සැකකරුවෙකු එහිදී ඇති වූ නොසන්සුන්තාවයකදී පොලිස් වෙඩිපහරින් ජීවිතක්ෂයට පත්ව තිබෙනවා. පොලිස් මාධ්‍ය ප්‍රකාශක නියෝජ්‍ය පොලිස්පති නීතිඥ අජිත් රෝහණ මහතා සඳහන් කළේ මෙහිදී පොලිස් කොස්තාපල්වරයෙකුද තුවාල ලබා ඇති බවයි. පෑලියගොඩ බස්නාහිර පළාත් උතුර අපරාධ කොට්ටාසයේ රඳවා සිටි නිශාන්ත කුමාරසිරි නැමැති 37 හැවිරිදි සැකකරු සිදු කළ අපරාධ ක්‍රියාවක විමර්ශන සඳහා අදාළුවම ඔහු වේයන්ගොඩ හල්ගම්පිටිය ප්‍රදේශයට රැගෙන විත් තිබුණා. එහිදීම සැකකරු කැබ් රථයේ රියදුරුගේ ගෙලසිර කර පැන යාමට උත්සාහ කළ අවස්ථාවේ පොලිසිය වෙඩි තබා ඇති බවයි වාර්තා වන්නේ. වෙඩිවැදීමෙන් තුවාල ලැබූ සැකකරු වතුපිටිවල රෝහලට ඇතුළත් කිරීමේදී ජීවිතක්ෂයට පත්ව තිබෙනවා. අදාළ සැකකරු ඉක්ුත් 19 වනදා පොලිස් අත්අඩංගුවට ගෙන ඇත්තේ වේයන්ගොඩ මාලිගා තැන්න ප්‍රදේශයේදී. ඒ ඔහු සම්බන්ධයෙන් පොලිසියට ඔත්තුවක් දුන් පුද්ගලයෙකු වේයන්ගොඩ මාලිගා තැන්න ප්‍රදේශයේ වෙළඳසැලක් තුළදී අත්පා වෙන්වන ආකාරයට කපා මනුෂ්‍ය ඝාතනය කර තැත් කිරීමේ චෝදනාව මතයි. ඉන් තුවාල ලැබූ එම පුද්ගලයා මේ වන විටත් කොළඹ ජාතික රෝහලේ ප්‍රතිකාර ලබන බව පොලිසිය සඳහන් කළා. සිද්ධිය සම්බන්ධයෙන් අත්අඩංගුවට ගැනුණු සැකකරු මංකොල්ල කෑම සහ මද්‍රව්‍ය වාරම් සම්බන්ධයෙන් චෝදනා එල්ල වූ පුද්ගලෙක් බවයි පොලිසිය සඳහන් කළේ. ඔහුගෙන් ලබාගත් තොරතුරු වලට අනුව වේයන්ගොඩ හල්ගම්පිටිය ප්‍රදේශයේ සිදු කළ සෝදිසි මෙහෙයුමේදී ජීවත් බෝම්බ දෙකක්, ජෙලග්නයිට් කූරු දෙකක්, ඩෙටනේටරයක්, හෙරොයින් මත්කුඩු ග්‍රෑම් 5ක් මෙන්ම වේයන්ගොඩ උඩුගම ප්‍රදේශයේ සුසාන භූමියක් අසල සංගවා තිබූ කඩු දෙකක් සොයාගෙන තිබෙනවා. මේ අතර වෙඩි තැබීම සිදු වූ ස්ථානයේ ස්ථානීය පරීක්ෂණය අත්තනගල ප්‍රධාන මහේස්ත්‍රාත් තරංගා රාජපක්ෂ මහත්මිය විසින් කරනු ලැබුවා. පසුව වතුපිටිවල මූලික රෝහලේ මෘත ශරීරාගාරයේ වෙත පැමිණි මහේස්ත්‍රාත්වරිය සැකකරුගේ මල සිරුර සම්බන්ධ මහේස්ත්‍රාත් පරීක්ෂණයද සිදු කළා. පශ්චාත් මරණ පරීක්ෂණයෙන් පසු සිරුර ඥාතීන්ට බහර දීමට නියමිතයි. මේ සැකකරු කොල්ල කෑම් කීපයකට ඒ වගේම ආයුධ ළඟ තබා ගැනීම කීපයකට සම්බන්ධ අයෙකු බවත් ඔහුට එරෙහිව අධිකරණයේ නඩු විභාග වන බවටත් වාර්තා වෙනවා. මෙම පුද්ගලයා සමග විශේෂ මෙහෙයුමක් වේයන්ගොඩ පොලිස් වසමේ හල්ගම්පිටිය ප්‍රදේශයේදී ක්‍රියාත්මක කරනු ලැබුවා. බස්නාහිර පළාත් අපරාධ කොට්ටාශය මගින් මෙම මෙහෙයුමේදී ඇති වූ සිද්ධියකදී පොලිසිය බලය පාවිච්චි කිරීමට සිදු වුණා. එහිදී අදාළ පුද්ගලයා වතුපිටිවල රෝහලට ඇතුළත් කිරීමේදී මියගොස් ඇති බවටයි වාර්තා වෙන්නේ. ඒ වගේම මේ සිද්ධියෙන් තුවාල ලැබූ 37 හැවිරිදි පොලිස් කොස්තාපල් රියදුරුවරේ ගම්පහ රෝහලට ඇතුළත් කර දැනට ප්‍රතිකාර ලබා දෙමින් පවතිනවා. මේ සිද්ධිය සම්බන්ධයෙන් ගම්පහ ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරිවරයාගේ අධීක්ෂණය යටතේ විමර්ශනයක් ආරම්භ කර තිබෙනවා. පළාත් සභා ක්‍රමය කිසිසේත්ම රටට නොගැලපෙන බැවින් එය වහාම අහෝසි කරන ලෙස පැවිදි හඬ සංවිධානය අද කොළඹදී ප්‍රවෘත්ති සාකච්ඡාවක් ඇඳවමින් රජයෙන් ඉල්ලා සිටියා. මං හිතනවා අද කොරෝනා වසංගතයටත් වඩා දරුණු වසංගතයක් බවට මේ පත් වෙනවා මේ පළාත් සභාව. මොන ක්‍රමයකින්වත් ශ්‍රී ලංකාවට මේ පළාත් සභා ගැලපෙන්නේ ඔබින්නේ. නමුත් දැන් අපට පැහැදිලිව පේනවා මේකට
අදෘශ්‍යමාන හස්තයක් ඉඳගෙන මේ පළාත් සභාව ඕනෑ කියන සංකල්පයේ උඩ දැන් මං හිතුව කටයුතු කරනවා. මහා සංඝරත්නයේ එකම ඉල්ලීම කවුරු කොහොම කතා කරත් පළාත් සභාව අසංගතේ වහම තුරන් කරන්න. හැංගි වෙස් බැන්දත් නටන්නේ එළිය කියන කවුරුත් දන්නවා. එහෙමනම් අපි පාලකයින් කියනවා දැන් ඔය බඳින වෙස්ට් එක ප්‍රසිද්ධිය බඳින්න. ඔබ බඳින වෙස්ට් සියල්ලක්ම ගලවා දමන්නට මේ රටේ මහා ජනතාව සූදානම්. ඇමතිකම් වලට ගිජු, සභාපතිකම් ගිජු කෑදරකම් කරන උදවිය ඉන්නවා නම් අපි ඔවුන්ටත් කියන්නේ ඔබලාගේ අදහස් අප්පෙරලා දාලා මේ රට දියුණු කරන්න උදව් වෙන්න. එහෙම නැත්නම් අපි ජනතාවත් එක්ක පාරට බහැලා පළාත් සභා එපා කියන ආඩ අපි ඉදිරියේ ගෙනියන්නට සූදානම්. අද උතුරේ නැගෙනහිර කිසිම දෙමළ සහෝදර ජනතාව තුල කිසිම මතයක් නැහැ පළාත් සභා ඡන්දය ගැන. ඉල්ලීමක් කරන්නේ නැහැ. අඩු ගන්න മന്ത്രിවරුන්වත් ඉල්ලීමක් කරන්නේ නැහැ උතුරු නැගෙනහිර පළාත් සභා මැතිවරණය පවත්වන්න කියලා. මේ පාර අපි නායක හඳුනන අපි කාටවත් උදව් කරන්නේ නැහැ කියලා අපි තීරණයක් කරන් තියෙනවා. අපේ ඉල්ලීම් ඉෂ්ට කරනවා කියලා තුමු දළදා වහන්සේ ළඟ ප්‍රතිඥා දීලා අත්සන් කරන කණ්ඩායමකට අපි උදව් කරන විශ්වාසවන්ත කෙනෙක් චරිතයක් දැන් හමු වෙලාම නැහැ. විශ්වාසවන්ත බව තිබ්බ කොටසුත් අපිට අවිශ්වාසයේ සැකේස ඇති වෙලා තියෙනවා. ඒ නිසා මේ පළාත් සභා මැතිවරණය පවත්වන්න එපා කියන හඬයි අපි රජයට දෙන්නේ. මට කලකිරෙන්න කිසිම හේතුවක් නැහැ. මට කනගාටුවක් තියෙනවා මේ රටට වෙන්නේ යන දේ ගැන.